ඉතින් මේ දැම්ම දාගත්ත නයි පැටියේ මෙයා බල්ලා කාලා බල්ලත් මෙයාව කාලා බල්ලා මැරිලා මෙයාත් මැරෙනවා. මෙයා මැරෙනවා මට බලන් ඉන්න බැරි වෙනවා. මම මෙයාව මෙහෙම නිදාස් කරනවා. මෙයා බේත් කළා වැඩකුත් නැහැ. කරන්න දෙයක් නැහැ. දුකයි. බලන්න. මෙයා මැරෙනවා. මට මෙයාට බේත් කරන්න විදියක් නැහැ. මේ වෙනුවට ඉතින් යවම යවනවා. ඔය පේනව නේද තුවාලේ බොකුවල් ඔක්කොම එළිය. එය පනනේ. කරන්න දෙයක් නැහැ. සුදු පුළුවන් වුණොත් ජීවත් වෙන්න. වර ජීවත් වෙන්න අමාරුයි. ජීවත් වෙන්නව බෑ. ඔපියනෝ බයි. නයිද්ද ඇටියෙද්ද බල් ඇල්ලුවාද අල්ලල වෙන්න මයික් වෙච් වෙරිග ජල් කිවි අපිට කෝල් එක දෙන වෙලාවේ දැන්නේ මේ
ගෙදරක් ගාලා ඉන්නවා. ඔව්. අපේ කපලා නේ. කෑල්ල නෑ මේ. අපේ බල් කපලා නෑ. මේ කෑල්ල නෑ මේ. ඒක තමයි මෙයා ඒ සෙට් එකේ තමයි වබන් දාලා තිබ්බේ. එයා සමානව සප්පෝ මේ ගැරන්ටි එහෙම වෙලෝ එන්න පස්සේ. ඒක තමයි අවුල. තුවාලේ නෙමෙයි අවුල. බලද්ද දැන් බලද්ද මරුණා නේ. ඇතුළ බේද කෙනෙක් උඩ ගන්න බෑ කට අරගෙන ඉන්නේ. මෙයාලට පාරක් දෙන්න හදලා මම දෙක අතර මෙහෙම පයි මෙහෙම ඉස්සගෙන ඉන්නවා.